හෙලෝ යාළුවනි, අද අපි යන්නේ කොරියාවේ ඩයිසෝ මාට් එකේ පොඩි පොඩි බඩු ටික මිල ගණන් බලන්න. ඉතින් ඔයාලට අදහසක් ගන්න. ඉතින් මේක ඕචොනමක් වෙනවා. ඕචොනමක් කියන්නේ මම ගාන දාන්නම් හරියටම වීඩියෝ එකට. ඉතින් සාමාන්‍ය රුපියල් ගාන මම දාන්නම්. ඔය ලස්සන ලස්සන ඒවා තියෙන්නේ වැඩිම මිල ගාන තමයි මේ ඩයිසෝ මාට් එකේ ඕචොනම. ඊට පස්සේ ඔය මේස් යන්මල් කියලා කියනවා කොරියන් වලින්. යන්මල් වල මිල එතන තියෙනවා චොනමේ තියෙනවා. ඊට පස්සේ ආයෙ ඔය තියෙනවා ඊ චොනමට තියෙනවා. ඊළඟ උපරිම තියෙන්නේ ඕචොනමට තමයි. හරිද? ඊට පස්සේ ඉතින් පොඩි පොඩි ඔය දැන් අපි මුල දැන් කිචන් එකට ඕන දේවල් තියෙනවනේ. කිචන් එකට ඕන දේවල් ටික උපරිම ලොකුම ගාන තියෙන්නේ ඕචොනම. ඔන්න දැන් ඔය ඕක සම්චොනමක් වගේ වෙන්නේ. ඊට පස්සේ ඔය බලන්න දැන් ඔතන තියෙන එක ඒ චොනමයි. සාමාන්‍ය මොනවා හරි පෙරා ගන්න තෙල් ටිකක් මොනවා හරි බැදුමක් මේවා කරගන්න. ඒ වගේ. ඊට පස්සේ අපිට ෆෑන්. හරිද? දැන් ඔය ෆෑන් එක උපරිම වෙන්නේ ඕචොනමයි. උපරිම ඕචොනමයි. අපි මම ගාන දාන්නම් හරියටම කීයද කියලා. උපරිම ඕචොනමයි. ඊට පස්සේ බිත්තර කේස් එක. බිත්තර කේස් එකක් වෙනවා චොන් තුනයි බෙගෝම් හයක්. ඒක මම ගාන දාන්නම් පල්ලෙහාට. ඉතින් ඔය විදිහට තමයි කොරියාවේ බඩු මිල පෙන්නුවේ. ඉතින් මං ඉස්සරහට තව වීඩියෝ අරන් එන්නම්. එහෙනම් බයි.